యేసు విశుద్ధ నిర్మల అప మాతావన కన్ని మరియని ఒబ అప నిరంతర పిహిటాధారేద అప రక్షస్థానేద అప బలాపృతుద వన్నేయ మేనియని అపి అద ఒబ వెతర పెమిన సిటిము అపర లబాదున్ సియలును వరప్రసాదయంత దేవన్ వహన్సేట అపి సుతి కరము నిరుదుర పిహిటాధార మాతావని అపి ఒబట ప్రేమ కరము ඔබට අප තුළ ඇති ප්‍රේමයේ පෙන්වීමටද නිතර ඔබට මෙහෙ කරන්නටද හැකි පමණ ශක්තිය යොදා අන් අයගෙන් ඔබට මෙහෙ ලබා දෙන්නටද පොරොන්දු වෙමු. දෙවිඳුන් ඉදිරියේ බල සම්පන්න වූ සදාසරණ මාතාවෙනි, අප ඉල්ලා සිටින මෙම වරප්‍රසාදය අපට ලබා දුන මැනව ඔබ හා ඔබ පුත්‍රයාණන් සමඟ සදාකල්ලි ජීවත් වීම පිණිසද දුක් පරිශ්‍රාවලින් ජය ගැනීමටද ජේසුස් ක්‍රිස්තුස් වහන්සේට මුළුමනින්ම ප්‍රේම කිරීමටද සුභ මරණයක් ලබා ගැනීමටද පිහිටෙවිල්ලමු. නිරතුරු පිහිටාධාර මාතාවෙනි, අප නිසා යාඥා කළ මැනව ස්වාමියෝ ජේසුස් ක්‍රිස්තුනි, ඔබ වහන්සේගේ මෑණියන් වූ කන්නි මරියතුමියගේ ඉල්ලේ මහක දැමීමට බැරිව ගලිල දේශයේ කානා නුවරදී ජලය මිදිරසයට හැරවූ සේක් වේද? දිව්‍ය ජේසුනි, සදාසරණ මාතාවන්ට ගෞරව කිරීමට මෙහි රැස්ව සිටින දේව සෙනඟගේ හඬට හුම්කම් දුන මැනව, අපි ඉල්ලීමිතු කළ මැනව, අපාවංක සුතිය පිළිගත මැනව, නිරතුරු පීඨාධාර මාතාවෙනි, ඔබගේ ඉතා බලවන්ත නාමය කියා අපි ඔබ අමතමු. ජීවතුන්ගේ රක්ෂස්ථානයද මරණාසන්නුවන්ගේ ගැලවීම දෝබය. ඔබගේ බලවන්ත නාමය නිතරම අපේද තුළේ වේවා. මෑණියනි, විශේෂකොට දුර පරීක්ෂා පැමිණෙන විටද මරණ මොහොතේද ඔබ නාමය කියා අපි ඔබට මොරගසමු. ඔබ බලවන්ත නාමය අප බලාපොරොත්තුවද ශක්තියද වේවා. භාග්‍යවන්ත ස්වාමිදුවනි, ඔබ පිහිට පතන සෑම විටම ඔබ අප සරණිය වූ මැනව ඔබගේ නාමය උච්චාරණය කිරීමෙන් පමණක් අපි සෑහීමක පමිටමිනිමු. දින දින අප ගත කරන දෙවිය මගින් ඔබ අපගේ නිරතුරු පිහිටාධාර මාතාව බව ප්‍රකාශ කිරීමටද කැමැත්තෙමු. ලෞකික වරප්‍රසාද ලබා ගැනීමේ යාඥාව. නිරතුරු පිහිටාධාර මාතාවෙනි, මහා බලාපොරොත්තුවෙන් අපි ඔබේ ඉදිරියේ දනින් වැටී සිටිමු. අප දින දින ජීවිත ගැටුල් ලිහා ගැනීමට ඔබ පිහිට පතමු. දුක් වේදනා කරදර නිතර අප දුබල බවට පත් කරන්නෝය. බලාපොරොත්තු නො පෙරදීන්ද වැරදීන්ද නැතිවීන්ද අප ජීවිතයේ අවාසනාවන්ත බවට පමුණුවන්නෝය. අප පාතව සෑම තැනම කුරුසිය මුණ ගැසෙන්නේය. දයානුකම්පාවේ මෑණියනි, අප වෙත අනුකම්පාව මැනව, අප වමනාවලදී අප රැක බලාගත මැනව, දුක් වේදනා ආදීන් අප මුදාගත මැනව, ජීවිත කරදර තවත් දුරට දුර්වීම ඔබ කැමැත්ත වනසේනම් ඒවා ප්‍රේමයෙන් දරා ගැනීමට ඉවසීම අපට ලබා දුන මැනව, අහෝ සදාසරණ මෑණියනි, මෙම වරප්‍රසාද අපි ඔබගෙන් ඉල්ලා සිටින්නේ අප තුළ ඇති යම් කිසි වටිනාකමක් නිසා නොව ඔබගේ මාතෘක ප්‍රේමය හා බලේ මැදස්කමින් බව කියා සිටිමු. සමූහ ප්‍රාර්ථනය. යාක්ෂා කරම්හ, අප සුදු පියතුමන්ටද අග්‍රරාජ ගුරු තුමන්ටද පූජා ප්‍රසාදවරුන්ටද අප රටහා ජාතිය පාලනය කරන්නන්ටද නිසි ලෙස සේවය කිරීමට ඥාන ශක්තිය ලැබෙන ලෙස ස්වාමී අප මෑණියන් වන මරියතුමිය මගින් අපට සවන් දුන මැනව, ආගම් ජාති හා කුල ભેද නොමැතිව සමාජ සාමයෙන්ද සහෝදර දයාවෙන්ද ජීවත් වන ලෙස ස්වාමී අප මෑණියන් වන මරියතුමිය මගින් අපට සවන් දුන මැනව, මෙම සදාසරණ නුවාන්ට සහභාග වන පවුල් වලට අයිති දරු දැරියන්ට ඔවුන්ගේ ජීවිතයට සුදුසු කැඳවීම් තෝරා බේරා ගැනීමට සුද්ධාතනන්ගේ මඟ පෙන්වීම ලැබෙන ලෙස ස්වාමිනී අප මෑණියන් වන මරියතුමිය මගින් අපට සවන් දුන මැනව, ජීවිත ප්‍රශ්න දුක් අමාරුකම් අඩුපාඩු වලින් මිරිකි පීඩා විඳින අප පියවරුන්ට හා මව්වරුන්ට ඒවා දරාගෙන පවුල් ජීවිත ආරක්ෂා කර ගන්නට අවසිද්ධිය ලැබෙන ලෙස
ස්වාමිනී අප මෑණියන් වන මගේතුමිය මගින් අපට සවන් දුන මැනව. මෙම නුවානයට පැමිණෙන අයටත් ඔවුන්ගේ රෝගාතුරයින්ටත් සනීපාරක්ෂාව හා සුවය ඔබ වහන්සේගේ කැමැත්ත එකඟව ලැබෙන ලෙස ස්වාමිනී අප මෑණියන් වන මගේතුමිය මගින් අපට සවන් දුන මැනව. මෙම සදාසරණ නුවාන්ට සහභාගි වුණ අයට නෑකම් කියන මෙලුවෙන් තුරන් වූ සියලු විශ්වාසන්ගේ ආත්මයන්ටත් නිත්‍යාසන්තර්පණය ලැබෙන ලෙස ස්වාමිනී ඔබ මෑණියන් වන මගේතුමිය මගින් අපට සවන් දුන මැනව. මෙම නුවානේ මගින් නිලන විශේෂ අය දුම්ද නුවානට පැමිණෙන බැතිමතුන්ගේ සියලුවම නාද ඵලදායක වන ලෙස ස්වාමිනී අප මෑණියන් වන මගේතුමිය මගින් අපට සවන් දුන මැනව. දැන් අපි අපගේ පෞද්ගලික අයදුම් නිතර පිහිටාධාර මාතාවන් තුළින් දෙවිපියනන් වහන්සේට නිහඬව ඔප්පු කර සිටිමු. ස්තුතිදීමේ ප්‍රාර්ථනාව. දෙවි ස්වාමිනී, ඔබ වහන්සේ අපට නවර ප්‍රසාද ජීවිතයක් දානය කළ බැවින් කෙලෙහි ගුණ සැලකීමක් ලෙස අප ස්තුතිය පිළිගත මැනව. ස්වාමිනී, අප මාතාවන් වන මරියතුමිය මගින් අපි ඔබ වහන්සේට තුති පුදමු. සුදු සවයේ ප්‍රසාද නිදහන මගින් අපට ලැබෙන වර ප්‍රසාද සඳහා අප ස්තුතිය පිළිගත මැනව. ස්වාමිනී, අප මාතාවන් වන මරියතුමිය මගින් අපි ඔබ වහන්සේට තුති පුදමු. සදාසරණ නුවාන්ට සහභාගි වන සෑම දෙනා ලැබූ ආත්මික හා ලෞකික ආශිර්වාදයන් සඳහා අප ස්තුතිය පිළිගත මැනව. ස්වාමිනී, අප මාතාවන් වන මරියතුමිය මගින් අපි ඔබ වහන්සේට තුති පුදමු. මේ වෙනතුරු මෙම නුවානේ මගින් අප සැම ලබාගත් සියලුම දීමනාවන් සඳහා දිවි මහෝත්තමයන් වහන්සේට සදාසරණ මාතාවන් තුළින් අපේ ස්තුති කරමු. ස්වාමිනී, අප මාතාවන් වන මරියතුමිය මගින් අපි ඔබ වහන්සේට තුති පුදමු. අපි මොහොතන් නිශ්ශබ්දව දෙවියන් වහන්සේගෙන් අපර ලැබුණු වරප්‍රසාද සඳහා සදාසරණ මෑණියන් තුළින් දෙවියන් වහන්සේට තුති ප්‍රශංසා කරමු. රෝගීන් ආශිර්වාද කිරීම යාක්ෂා කරම්හ. දෙවි ස්වාමිනී, ශරීර දුර්වලකමින් පීඩා බිඳින ඔබ වහන්සේගේ අසරණ දාසියන් දෙස ඔබ වහන්සේගේ දයාවරණෙත් හෙළුව මැනව. ඔබ වහන්සේ මෙවූ ආත්මයන්ගේ වටිනාකම් මෙනෙහි කර ඒවා ප්‍රාණවත් කළ මැනව. දුක් විඳීමේ මාර්ගයෙන් සුද්ධවන්ත බවද ඔබ වහන්සේගේ දේව අනුකම්පාවේ බලයෙන් ශරීර සුවද ලබා දුන මැනව. ආමින් ජේසු. ඔබට රැකවරණ ලබා දීමට ස්වාමීන් වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඔබ සමග වැඩ සිටමින් ඔබ ගලවා ගන්නාසේක්වා. ආමෙන්. උන්වහන්සේ ඔබ තුළ වැඩ සිටමින්
ඔබ ප්‍රාණවත් කරන සේක්වා. ආමෙන්. උන්වහන්සේ ඔබ ඉදිරියේ වැඩ සිට ඔබට හරි මඟ පෙන්වන සේක්වා. ආමෙන්. උන්වහන්සේ ඔබ පසුපස යමින් ඔබ රැක බලා ගන්නා සේක්වා. ආමෙන්. උන්වහන්සේ ඔබට ඉහලින් වැඩ සිට ඔබ ආශිර්වාද කරන සේක්වා. ආමෙන්. මේ කී දේ පිතා හා ශුද්ධාත්මයන් සමග සදා කාලෙටම ජීවත් වන්නා වූද රජකම් කරන්නා වූද අප ස්වාමීන් වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමෙන්. සමූහ විශ්වාස උච්චාරණය. නිරතුරු පිහිටා ධර්මාතාවිනේ ඔබ වර ප්‍රසාදයන්ගනිතා පෝසත් වන්නේය. සියලු දේව දීමනා මිනිස්කුවට බෙදා දෙන තැනැත්තීද පාපින්ගේ බලාපොරොත්තුව දෝභය. දයාවර මෑණියනි ඔබ වෙතර දුව එන අප දෙස බැලුව මැනව අප ගැලවීම ඔබ දෙයතිහිය. අපද සිටින්නේ ඔබ රැකවරණයේය. අපි ඔබේ දරුවෝ වෙමු. ආදර මෑණියනි ඔබ අප රැක බලාගත මැනව ඔබ අප රැකවරණය වුවෝත් බියවීමට කිසිම කරුණක් නැත. අප පව් සමාව ඔබ පුතුණුවන්ගෙන් අපට ඔබ ලබා දෙන්නේය. ක්‍රිස්තුස් වහන්සේගෙන් ඔබ ලබා ඇති බලය නිරේ සිළු බලතාවයන්ට වඩා බලවත්ය. ඔබ පුත්‍රයාණන් වූද අප සහෝදරයාණන් වූද විනිශ්චයකාර ජ්‍යෙෂ්ඨමන් ඉදිරියේදී ඔබ අප මැදස්සය ලෙස පෙනී සිටීම අපට ජයාත්වන බලාපොරොත්තුව වන්නේය. දුරු පරීක්ෂාවලදී ඔබ රැකවරණය අප නොපතා සිටියොත් නාසියට පැමිණෙන බවට සැක නැත. අප බිය කරවන එකම දේ නම් මෙය වන්නේය. අහෝ සදා සරණෝමි. එබැවින් අපට පව සමාවද ඔබ පුත්‍රයාණන්ට ප්‍රේම කිරීමේ වාසනාවද මරණය දක්වා විශ්වාසවත්ව ජීවත් වීමේ වරමද නිරතුරුව පිට පැතීමේ පුරුද්දද අපට ලබා දුන්නේ. ආමෙන්. ජේසු කැපකිරීමේ යාඥාව. නිරතුරුව පිහිටා ධර්මාතාවෙනි මේ දෙව මැදුරේ සහ මුල්ලොව සෑම දේව මන්දීරවල රැස්ව සිටින විශ්වාසකයන් සමග අපි සම්බන්ධ වී ඔබගේ සේවයට කැපවෙමු. මෙම කැපවීම දිනෙන් දින අලුත් වැඩියා කිරීමටද විටින් විට ප්‍රසාද නිධාන ලබා ගැනීමටද අපි පොරොන්දු වෙමු. ඔබ උත්තම දාසයෙකු වන සුද්ධ අල්පෝසුතුමා ඔබ හා ඔබ පුත්‍රයාණන් වෙත තැබූ ආදරය අනුස්මරණය කිරීමේ වරමද අපට ලබා දෙන ලෙස ඔබගෙන් බැගෑපත්ව ඉල්ලා සිටිමු. රැසසිරින්නන් ආශිර්වාද කිරීම. අප විශේෂ ආරක්ෂකයා වන සුද්ධ අල්පෝසුතුමාගේ යදුම් පිහිටෙන්ද නිරතුරු පිහිටාධාර මාතාවන්ගේ මධ්‍යස්සකමින්ද දිව්‍ය සත්පසාදයේ වැඩ සිටින ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ කුසල්පින් හේතු බලයෙන්ද සර්වබලධාරී දෙවියන් වහන්සේ වන පිතා පුත්‍රයා හා ශුද්ධාත්මයන්ගේ ආශිර්වාදේ ලැබී නිරතුරු එය ඔබ සමග වේවා. ආමෙන්. ජේසු සුදෝ සභාව පටන්ගත් දින පටන් ජීවතු සීළු විශ්වාසයෙන් සමග සම්බන්ධ වී දැන් අපි නිමල කන්නිමරියතුමිය පස්සමු. ඕතුමියගේ බලවත් ආරක්ෂාව පතමු. නමෝ මරියනි ප්‍රියප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතරෙන් ආශිර්වාද ලදී. ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසෙහි ඵලයේ වන්දේසුස් ආශිර්වාද ලද්දාවමිය. සාන්ත මරියනි දේව මෑණියනි පාපී අපූදේශා දැනුත් අපේ මරණ වෙලී තියාඥා කළ මෙනවාමින් ජේසු. නමෝ මරියනි ප්‍රේපසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතරෙන් ආශිර්වාද ලදී. ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසෙහි ඵලයේ වන්දේසුස් ආශිර්වාද ලද්දාවමිය. සාන්ත මරිනි දේව මෑණිනි පාපිය පුදේසා දැනුත් අපේ මරණ වෙලදී තියාඥා කළ මෙනවාමින් ජේසු. නමෝ මරිනි ප්‍රේපසාද පූර්ණවන්තේනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ශ්‍රී නතරන ආශිර්වාද ලදී. ඔබ වහන්සේය ඔබගේ ශ්‍රී කුසෙහි ඵලයේ වන්දේසුස් ආශිර්වාද ලද්දාවමිය. සාන්ත මරිනි දේව මෑණිනි පාපිය පුදේසා දැනුත් අපේ මරණ වෙලදී තියාඥා කළ මෙනවාමින් ජේසු. ක්‍රිස්තුමාගේ වාග්දාතවලට අප හේතුවන්තයන් වන ලෙස
කන්‍යාසුදෝ දේව මාතාවනි අප නිසා යාඥා කළ මැනව යාඥා කරම්හ ස්වාමී වූ ජේසුස් ක්‍රිස්තුනි සෑම මොහොතේම අපට සරණිය වීමට ඔබ වහන්සේ අපට දානය කළ පෙම්බර මරියේ මාතාවන්ට අපි ගෞරව කරමු ඕතුමියගේ පිහිට පතන අපට ඔබ වහන්සේගේ ගැලවීමේ ඵල නිතරම භුක්ති විඳීමේ වාසනාව දානය කළ මැනව මේ කීදී සතත කල්හි ජීවත් වන්නා වූද රජකම් කරන්නා වූද ඔබ වහන්සේගෙන් අපට ලැබීවා ආමේන්. නුවාන දිව්‍ය පූජාවට පසු යාක්ෂණාව නිරතුරුව පිහිටා ධාර මාතාවනි ඔබ පාමුල බැඳ වැටී සිටින අසරණ පෞකාරයකු මාදස බැලුව පැනව ඔබ වෙත මාමුළු බලාපොරොත්තුව තබා මට වමනා වරප්‍රසාද ඔබෙන් ඉල්ලා සිටිමි. අහෝ දයාවන්ත මෑණියනි මා වෙත අනුකම්පාව මැනව පෞකාරයන්ගේ සරණය හා බලාපොරොත්තු ඔබ බව සියලු දෙනා කියන බව මම දනිමි. ජේසුතුමාන්ට ඔබ පෙන්වූ මට උදව් වීමට කරිනම් කළ මැනව නිරතුරුව ඔබ දාසයෙක් ලෙස ඔබ පිහිට පතා ඔබට කැපවේ සිටින අසරණ පෞකාරික වූ මා වෙත ඔබ මාතෘක දෑ දිගු කළ මැනව මා ආත්මය ගලවා ගැනීමේ ඇපය ඔබ බව විශ්වාස කර ස්ථිර බලාපොරොත්තුවක් ඔබ තුල තැබීමට මා දිරිගැන්වූ දයාබර දෙවියන් වහන්සේ ආශිර්වාදිත වේවා. අහෝ මෑණියනි මා ජීවිතයේ කී වරක් නම් ඔබේ පිහිට නොපතා කාල කන්‍නි ලෙස පාපයට මා වැටී තිබේද ඔබගේ පිහිටෙන් මා ජය ගන්නා බව මම දනිමි. ඔබේ උදවිල්ලුවොත් නොවරදවාම ලැබෙන බවද මම දනිමි. එහෙත් මා නිතරම බියවන්නේ පාපයට මා පෙළඹෙන අවස්ථාවලදී ඔබ පිහිට පැතීමට අමතක වේය කියාය. අනේ මෑණියනි ඔබ පිහිට පැතීමට මට අමතක වූවොත් මානාසිවනවාට සැක නැත.
ඔබගෙන් මා විශේෂ ඉල්ලීමක් ඉල්ලමි. මේ නම් මට ලබා දිය යුතුමය. එනම් නිරේ සතුරන් සමග මා සටන් කරන වේලෙහි ඔබ පිහිට පැතීමට මා පෙළඹීමය. ඒ වෙලෙහි මෙලෙස ඔබ අමතන්නට මට ඉගැන්වුව මැනව. අහෝ මරියනි, මට සහාය වූ මැනව. නිරතුරු පිහිටා දහර මාතාවෙනි, මාගේ දෙවියන් වහන්සේව නැති කර ගැනීමට මට නුදුන මැනව. ආමින් ජේසු. සාන්ත මරියනි, අසරණ වාසනාවන්තයන් සැනසුව මැනව. දුර්වල සිත් ඇත්තන් ශක්තිමත් කළ මැනව. දුකින් හඬන්නන් ප්‍රීතිමත් කළ මැනව. දේවසෙනඟ උදෙසා යාඥා කළ මැනව. පූජා ප්‍රසාදවරුන්ගේ මධ්‍යස්ථව මැනව. දෙවි සමුදානන්ට කැප වූ කාන්තාවන් උදෙසා මැදිහත්ව මැනව. ඔබ සරණය නිතර පතන සියලු දෙනාට ඔබ පිහිට වන බව පැහැදිලි කළ මැනව. අහෝ ස්වාමි දරුවනි, සුරක්ෂිත ස්ථානයක් ලෙස දෙවියන් වහන්සේ ඔබ අපර දුන්සේක. තව දකෝමනාවලදී හා දුක් වේදනාවලදී ඔබ උදව්කාරී වන්නේය. යාඥා කරම්හ. සර්වබල සම්පන්න වූ දයා සාගරය වූ දෙවි ස්වාමිනි, සමස්ත මනුෂ්‍යයන්ට පිහිටාධාර වනු සඳහා ආශිර්වාදලත් කන්‍ය මරිය වහන්සේ ඔබ වහන්සේගේ කුමාරයන්ගේ මෑණියන් වීමට අභිප්‍රාය කළ සේක් වේද. හිතුමියගේ ආඥාව හේතුකොට පාපේ නැමැති වසංගතයෙන් අප වැළකී පිරිසුදු හෘදයෙන් ඔබ වහන්සේට මෙහෙ කරන්නට අපගේ ස්වාමි වූ ජේසු ක්‍රිස්තු ස්වාමි දරුවන්ගේ ශ්‍රී මුහුණ මණ්ඩලය බලා අපට වරම් දෙන ලෙස ඔබ වහන්සේගෙන් ඉල්ලමු. ආමෙන් ජේසු. සාන්ත ගුරුසේට යාලමෙන් අපසරාන්ගෙන් අප ගලවා දේවා. අපගේ දෙවි ස්වාමිනි, පිතාගේ පුත්‍රයාගේ ස්පිරිතු සාන්තුගේ නාමයෙන් ආමෙන් ජේසු. ජේසු පිටයි. ජේසු පිටයි ෆාදර්. සරණ මරිය දේව මෑණියනේ, දෙවි දුත ආදර දේව දයාවර දේව මෑණියනේ, සදා සරණ මරිය ශනේ